මාළුන් රොන්දිනවල වදත් මගේ channel එකට ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් මීට ටික දවසකට කලින් මම unboxing වීඩියෝ එකක් ගෙනාවා. ඒ unboxing වීඩියෝ එකේදී මම කිව්වා මගේ Polar Blue Parrot Cichlid ලගේ setup එක මම resetup කරනවා කියලා. ඉතින් ඔළුවට ආව අමුතුම idea එකක් වෙනස්ම විදිහේ දෙයක්. මම හිතන්නේ මේ වගේ දෙයක් ඔයගොල්ලෝ මීට කලින් දකින්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ වලට බලා ගන්න පුළුවන් වෙන්නේ මම කොහොමද මගේ Polar Blue Parrot Cichlid ලගේ setup එක resetup කරන්න කියලා. එහෙනම් වැඩි කතා අවශ්‍ය නැහැ. අපි යන් වීඩියෝ එකට. හොඳයි ඉතින් මම මේකෙදි හදන්න යන්නේ ස්ටෝන් බ්‍රිජ් එකක්. ඒ කියන්නේ එහෙම නැත්නම් අපි කිව්වොත් ඒකට ගල් වලින් පාලමක් තමයි හදන්න යන්නේ. ඉතින් ගල් වලින් පාලමක් හදනකොහම අපිට ඒකට ගල් අලවන්න කරන්න සිද්ධ වෙනවා. ඉතින් අපිට අපේ ටැංක් එකේ අඩියේ ගල් අලවන්න බෑනේ. ඉතින් අන්න ඒ නිසා තමයි මම මෙන්න මේ ටයිල් එක ගත්තේ. මෙන්න මේ වගේ ටයිල් එකක් අරගෙන ඒක දෙකට මැදින් බෙදාගත්තා. මේ පැන්සලකින් ඉරක් ඇඳලා තියෙන්නේ. ඉතින් මේ ටයිල් එක උඩ තමයි අපේ බ්‍රිජ් එක මේ විදිහට හැදෙන්නේ. ඒ වගේම මම PVC pipes පාවිච්චි කරලා තියෙනවා. අපි කියන්නේ ඔය පාලම් අස්සේ තියෙන බෝකු කියලා. ඉතින් අන්න ඒක නිර්මාණය කරන්න වගේම මේකේ තව පර්පස් එකක් කිව්වොත් එහෙම අපේ Parrot Cichlid එකට එහෙම නැත්නම් Polar Blue ලට හැංගිලා ඉන්න hiding place එකක් විදිහටත් මේ PVC pipe එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි මම හදන පාලමට මෙන්න මේ වගේ pipes තුනක් මේ විදිහට යටට set වෙන්න හදන්න යන්නේ. ඔයාලට දැන් තේරෙනවා ඇති මේක උඩින් තමයි පාලම හැදෙන්නේ. ඉතින් ඒ සඳහා මම පාවිච්චි කරන මෙන්න වගේ ගල්. ඉතින් ඔයාලට මතක ඇති මගේ කලින් setup එක බැලුවා නම් මම මේ ගල් මේ අරගෙන තමයි මේ setup එක කරේ. ඉතින් ඒ ගල්ම තමයි මම ආයෙ නැවතත් පිරිසිදු කරගෙන වේලගෙන පාවිච්චි කරන්නේ. ඒ වගේම මෙතන මේ වගේ හැඩති ගල් තියෙනවා. ඒකම ප්‍රමාණයෙන් විශාල ගලුත් තියෙනවා. ඉතින් ඔයාලට මේ වගේ හැඩ තියෙන ගල් aquarium shop එකකින් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔය gardening items විකුණන තැන්වලත් මේ ගල් තියෙනවා ගන්න. ඉතින් මම මුලින්ම කරන්නේ මේකට glue gun පාවිච්චි කරලා මෙන්න මේ line එක දිගේ අපේ මේ PVC pipe එක අලව ගන්න එක. ඉතින් glue gun කියන එක වතුරට ගැලවෙනවා. නමුත් මෙතනදී glue gun විතරක් නෙමෙයි මම පාවිච්චි කරන්නේ. ඉස්සරහදී ඔයාලට ඒ ගැන මම පැහැදිලි කරන්නම්. මොකද මේක දැන් අපි හරියට අලව ගන්න එපා. මොකද glue gun ටක් ගාලා ඇලවෙනවා. ඉතින් ඒක නිසා අපිට පහසුයි වැඩේ කරගන්න glue gun වලට අමතරව මම super glue පාවිච්චි කරනවා. මේව මාළුන්ට අහිත කර වෙන්නේ නැහැ. ඉතින් අපි දැන් මේක අලවගෙන බලමු මේ විදිහට. ඉතින් ඔයාලට පේනවා මේ කොච්චර මේ තදට ඇලවෙනවද කියලා. ඉක්මනට ඇලවෙනවා. ඉතින් ඊගාවට මම කරන්නේ මෙන්න මේ වගේ කොටු හැඩති ගල් ටික අරගෙන මේ ගල් මෙන්න මේ විදිහට මේක දෙපැත්තෙන් තියා ගන්නවා. ඒ කියන්නේ මේකෙන් කරන්නේ පරතරයක් හදනවා. මොකද අපේ ඊගාව පයිප් එක සෙට් වෙන්නේ මෙන්න මේ විදිහට. මේ දෙක එකට තිබ්බහම කැතයිනේ. මෙන්න මේ විදිහට. මෙහෙම තියෙනවා අඩුයිනේ සාමාන්‍යයෙන්. ඒක නිසා මෙන්න මේ වගේ හිඩසක් ගන්න ඕන නිසා තමයි මම මේ වගේ දෙයක් පාවිච්චි කරන්නේ. ඉතින් මේ තුනම මං අලව ගන්නවා ඒ විදිහට. ඉතින් ඒ ගැන කතා කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියලා මං හිතනවා. right ඉතින් තැන නම් පොඩ්ඩක් වෙනස් වුණා. ඕන විදිහට තමයි අපේ පාලම පේන්නේ. මේ මූලික දැන් අපි ෆවුන්ඩේෂන් එක තමයි දාගන්න යන්නේ. ඊගාවට මම කරන්නේ මෙන්න මේ වගේ ප්‍රමාණයෙන් විශාල ගල් අරගෙන මේ පාලම වටේ මෙන්න මේ ලයින් එක කොටු කරගන්න එක. ඉතින් මේක glue gun ගාලා තමයි අලවගන්නේ. මෙහෙම පොලිමට මේ වගේ ඔහම තියාගෙන යනවා වටේට. ඉතින් අපි එහෙනම් ඒක බලමු. මේ තමයි පාලමේ පිටිපස්ස පැත්ත. ඉතින් ඉස්සරහා වගේ නෙමෙයි පිටිපස්ස පැත්ත එහෙම ලොකුවට අවශ්‍ය වෙන්නේ නැහැ. මේ මොකද මේ හැටි මම ඉඩසකුත් තියලා තියෙනවා. ඇයි අපේ Polar Parrots ලා දැන් මේක ඇතුලෙන් එනකොට යාලට මෙහෙන් එළියට යන්න ඉඩ තියෙන නිසා තමයි මම මේ ටික ඉඩ තියලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපි පිටිපස්සෙත් මේ වගේ බැම්මක් බැඳගෙන යමු. ඉතින් වටේ මේක හදාගත්තාම ওই විදිහට තමයි පේන්නේ. දැන් අපි කරන්නේ මෙන්න මේ ටික. මෙන්න මේ චූටි ගල් දාලා වහ ගන්න යන එක. දැන් මේ අපි ෆවුන්ඩේෂන් එක තමයි හදලා තියෙන්නේ. මේක උඩ තමයි අපේ පාලම ওই විදිහට හැදෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ පුංචි
ඔට්ටු හැඩති ගල් ටික අරගෙන මම මෙන්න මේවා ඕන්න ඔය විදිහට කවර් කරගන්න තමයි යන්නේ. ඉතින් අපි එහෙනම් බලමු කොහොමද ඒක සිද්ධ වෙන්නේ කියලා. රයිට් ඉතින් ඔය විදිහට තමයි අපේ මේ පාලම පේන්නේ. දැන් මම මේක ඉස්සරහ පැත්තට හරවගෙන තියෙන්නේ මේ තියෙන්නේ ෆ්‍රන්ට් සයිඩ් එක. දැන් මේ අපි මෙන්න මේ තැන් වලට මෙන්න මේ හිඩස් වලට අපි වැලි පුරව ගන්නවා. මොකද මේක හොඳ ශක්තිමත්ව තියෙන්න ඕනේ. මේ විදිහට වටෙන් පිටින් වැටෙනවා කමක් නැහැ. අපි වැලි පුරව ගන්නවා. ඉතින් මම ඊගවට කරන්නේ මෙන්න මේ වගේ ට්විස් එක අරගෙන මේ විදිහට මේවා යටට යවනවා. මේක කරන්න හේතුව තමයි මොකද මේ ග්ලූ ගන් අපි දන්නවා ගැලවෙනවා කියලා. ඉතින් ඒ ගැලවෙන එක වළක්වන්න මේවා හොඳට තදට හයි වුණාම තද වුණාම මේ වතුරත් එක්ක මේවා තද වෙනවා. එතකොට මේ ග්ලූ ගන් ටික ගැලවිලා යන්නේ අපේ ගල් ටික ගැලවිලා යන්නේ නැහැ. ඉතින් දැන් අපේ පාලම වලට පේනවා නිකන් පොඩි අමුතු ලුක් එකක් තියෙනවා. ඒක ඒන්ෂන් ගතියක් පොඩ ඓතිහාසික ගතියක් පෞරාණික ගතියක් තියෙනවා. දැන් මම කරන්නේ අපේ පාලම මෙන්න මේ ගානට උස්ස ගන්න ඕන. මෙන්න මේක තමයි මෙන්න මේ ගාන මට්ටමට ආවන් තමයි මේ පාලම කම්ප්ලීට් වෙන්නේ. ඉතින් දැන් අපි මෙන්න මේ විදිහට අපේ අනිත් ගල් පෙළිය උඩින් අලව ගමු. රයිට් ඉතින් කොහොමද ඔයාලට පේනව නේද ලුක් එක මාර ලස්සනක් තියෙනවා පොඩි ලස්සනක්. දැන් අපි මෙන්න මේ ටිකත් මේ ආයි නැවතත් අර වගේ බොරළු ගල් දාලා බොරළු කියන්නේ බොරළු මික්ස් වෙච්ච වැලි එකක් ඔය තියෙන්නේ. ඔය අපිට ඇලේ සාමාන්‍යයෙන් ගන්න හම්බෙන්නේ අන්න ඒ වගේ මේ ඇක්වේරියම් සෑන්ඩ් එක නෙමෙයි. අර නිකන් නෝමල් අපිට ගන්න හම්බෙන වැල්ලක් මේක ඇතුළට පුරවන්නේ. එහෙනම් අපි ඒ ටික ටක් ගාලා මෙන්න මේ මට්ටමට එනකම් පුරව ගමු. හොඳයි ඉතින් මම මේක ෆ්‍රන්ට් සයිඩ් එකට හරවගෙන යටින් පොඩ්ඩක් උස්සගත්තා මේක අර පැත්තට ඇලවෙන්න. ඒකට හේතුව තමයි ඊගවට මම කරන්න යන්නේ මෙන්න මේ විදිහට පුළුන් එකක් අරන්. මේ කපු පුළුන් අපිට ෆාමසියෙන් පුළුන්යක් ගන්න පුළුවන්. මේක රුපියල් 70 දුකද වෙන්නේ මහා ගණක් වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට පුළුන් කෑල්ලක් අරගෙන මෙහෙම හොඳට උන්ඩි කරලා අපේ මෙන්න මේ තියෙනව නේද පුංචි හෝල්ස්. ඔන්න ඔස්සට මේ පුළුන් එක කොහොම යවන්න ඕන. ඔය ගිහිල්ලා ඕක හොඳට තද වෙන්න ඕන ඕක ඇතුළ. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ වගේ සුපර් ග්ලූ අරගෙන මෙන්න මේ විදිහට මේකට දානවා. ඉතින් මෙතන තව දෙයක් මම කරනවා මේ විදිහට සුපර් ග්ලූ එක ගාගෙන ඒක වේලෙන්න කලින් අපේ ඇක්වේරියම් සෑන්ඩ් එක අරගෙන මේ සුපර් ග්ලූ එක දාපු තැන් වලට ඉහිනවා. ඒකින් මෙන්න අර පුළුන් එක කවර් වෙලා අර සුපර් ග්ලූ එකේ ගිහිල්ලා අර වැලි කැට ඇලෙනවා. ඉතින් එතකොට අර අමුතු ලුක් එකක් එනවා. අර මේ පුළුන් ටික එළියට පේනකොට නිකන් කැතයි වගේ නිසා අර නිකන් සිමෙන්ති දාලා බදාමයක් දාලා ගිහිල්ලා වගේ පේනවා. ඔය වගේ වැලි අරගෙන ඔතෙන්ට ඉස්සහම. ඉතින් මම ඕක සම්පූර්ණයෙන්ම ඔය පැත්ත ඔය සම්පූර්ණයෙන්ම සුපර් ග්ලූ ගගා ඔය වැලි ඉහින එක තමයි කරන්නේ. ඉතින් අපේ පාලම හදාගෙන අපි ඉවරයි. දැන් මේක අපේ ටැංක් එකට එකතු කරගන්න ඕන. ඉතින් මෙතනදී ගොඩක් පරිස්සමෙන් මේක එකතු කරගන්න ඕනේ නැහැ. මොකද ගොඩක් පට්ටම බරයි මේක. ටැංක් එකේ යට වීදුරුවට කිසිම හානියක් නොවෙන්න මේක බොහොම පරිස්සමෙන් තමයි ටැංක් එකට එකතු කරගන්න ඕනේ. රයිට් ඉතින් අපේ පාලම අපි ටැංක් එකට දාගෙන තියෙන්නේ. ඔයාලට වෙන දෙපැත්තෙන් පුංචි හිඩස් දෙකක් තියෙනවා. ඉතින් ඒ හිඩස් දෙක කවර් කරන්න තමයි මම මේ ලාවා රොක්ස් පාවිච්චි කරන්නේ. ටැංක් එකේ ලයිටිං මම වෙනස් කරා. මොකද අර කලින් ලයිට් එකත් එක්ක මේ ඒක අමාරුයි. ඒක කවර් වෙනවා. ඉතින් ඒක නිසා මගේ ප්ලාන්ටඩ් ඇක්වේරියම් එකේ තියෙන ලයිට් එක ටෙම්පරරි මේකට ඇඩ් කරා. ඉතින් දැන් අපි මේකේ ඇතුලේ වැඩවලට තමයි බහින්න යන්නේ. මේ පාලම දෙපැත්තේ තියෙන ඉඩසට මම පුංචි වැලි ටිකක් පුරව ගන්නවා. වැලි පොඩ්ඩක් පුරවගෙන ඒක පොඩ්ඩක් උස් කර ගන්නවා. ඔය ලාවා රොක්ස් ටික එහෙම තියන්න එපා. මෙන්න මේ බෝක්කු තියෙන හරියට මේ වැලි එන්න දෙන්නේ නැහැ. ඒ ටික කවර් වුණොත් එහෙම සෙටප් එක අවුල් යනවා. ඉතින් අපි මේ විදිහට පැත්තකින් අපි ටැංක් එකට වැලි එකතු කරගමු.
ඒ වගේ මේ වැලියෙක් ගාවට මෙන්න මේ වගේ ඇක්වා සොයිල් ටිකක් මම එකතු කරගන්නවා. මොකද පොඩි ඇක්වා ප්ලාන්ට්ස් ටිකක් මේකට එකතු වෙන නිසා තව උඩට ඝනකමට වෙන්න තව මේකට උඩින් තව වැලි ලේයර් එකක් වැටෙනවා. ඒක නිසා පොඩ්ඩක් තිබ්බහම ඇති. රයිට් ඉතින් මම දැන් මේකට ලාවා රොක්ස් එකතු කරන්න යන්නේ. මේ මෙන්න මේ සයිඩ් එක මේ පැත්තෙන් වහ ගන්න ඕන. මොකද අතන පුංචි හිඩසක් තියෙනවනේ. ඉතින් මේ පාලම එන්නේ කන්දක් අතරින් කියලා පෙන්වන්න ඕන නිසා තමයි මං අර වගේ තැන් දෙකක් ඉතුරු කරේ. දැන් අපි ලාවා රොක්ස් වලින් ඒ තැන් දෙක කවර් කරගන්න තමයි යන්නේ. ඉතින් මෙතනදී මම කරන්නේ අපේ පෝලා බ්ලූ වලට පීනන්න ඉඩ ඉතුරු කරලා මේ පාලම පිටිපස්සේ වැලි එක්ක මික්ස් වෙච්ච සොයිල් ටිකක් එකතු කරනවා. ඉතින් මේක අර මාළුන්ට පීනන්න පිටිපස්සේ ඉඩක් තියන්න ඕන, සම්පූර්ණයෙන්ම කවර් කරන්නේ නැහැ. ටැංක් එකේ අර පොඩි හරි ලස්සනක් තියාගන්න ඕන නිසා ප්ලාන්ට්ස් ටිකක් මම එකතු කරන්න යනවා. ඉතින් මේ වටේ ටික පුරවගෙන ඊගාවට මේකට ප්ලාන්ට්ස් සෙට් කරගමු. ඉතින් දැන් මම කරන්නේ මේ පාලම පිටිපස්සට අර උණ බට. ඉතින් මගේ ප්ලාන්ට් ටැංක් සෙටප් සීරීස් එකේ මම මේ උණ බට ගැන කතා කරා. ඉතින් මේ උණ අතු දාන පොඩාර ඩීටේල්ස් ටිකක් එකතු කරගන්න. මොකද පිටිපස්ස නිකන් පාළුයි වගේනේ. හරනම් ඔතෙන්ට එන්න ඕන ප්ලාන්ට්ස්. නමුත් පෝලා බ්ලූ එක ප්ලාන්ට්ස් හදන්න බෑනේ. ඉතින් ඒක නිසා තමයි මම මේ විදිහට උණ අතු පාවිච්චි කරන්නේ. රයිට් ඉතින් අපේ සෙටප් එක ඔය විදිහට තමයි පේන්නේ. ආයෙ ඉතින් සුපිරියටම ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි දැන් මේක අරගෙන යන්න ඕනේ මේක තිබිච්ච තැනට. මේ ලයිට් එක අයින් කරලා එතන සෙට් කරලා තියෙනවා වෙනම ලයිට් එකක්. ඩීටේල්ස් ටිකත් නියමයට ඇඩ් වෙලා තියෙනවා. මුල් ටික ලස්සනට ගැලපෙනවා. හොඳයි. ඉතින් අපි දැන් මේක අරගෙන යමු. පට්ට බරක් තියෙන්නේ. ඉතින් අය උස්සනවා කියන එකත් ගේමක් තමයි. ඉතින් මේ විදිහට තමයි අපේ සෙටප් එක ඉවර වෙන්නේ. මෙතෙන් තව දෙයක් ඔයාලට කියන්න තියෙනවා. මොකද මේ සෙටප් එක මීට වඩා ලස්සන කරන්න තිබ්බා. මේකට මම දාන්නේ පෝලා බ්ලූලා නෙමෙයි නා. මොකද පෝලා බ්ලූලා එක ප්ලාන්ටර් ටැංක් එකක් හදනවට වඩා හොඳයි බින්කුණ්ඩ එක් අරගෙන වැලි ගොඩකින් තියෙන එක.
අපිට තිබ්බ තව මේ හරියට කාපටින් ප්ලාන්ට්ස් දාලා ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් ප්ලාන්ට් ටිකක් තව වැඩිපුර දාලා මේක ලස්සන කරන්න පෝලා බ්ලූලා එක්ක ඒ වැඩේ අමාරුයි මොකද මෙයාලා ගිහිල්ලා හාරලා දානවා. ඉතින් මෙතෙන්දි මම කරේ අර මගේ ඔළුවට ආපු අයිඩියා එකක් පුංචි කන්සෙප්ට් එකක් අරගෙන try කරලා බලපු එක විතරයි. ඉතින් මම මේකෙදි කරේ try කරපු දෙයක් විතරයි. මීට වඩා ඒ කියන්නේ මේ විදිය මේ මෙතඩ් එක එහෙම නැත්නම් මේ ස්ටෝන් බ්‍රිජ් කියන කන්සෙප්ට් එක පාවිච්චි කරලා ලස්සන අර සේරු අයිලන්ඩ් එක වගේ සුපිරි සෙටප් එකක් මම ඔයාලට ඉස්සරහට අරගෙන එන්න. ඉතින් වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස මොකද්ද? පහලින් කමෙන්ට් කරන්න, මේ වීඩියෝ එක ලයික් කරන්න, අමතක නොකර subscribe කරන්න. එහෙනම් තවත් අලුත් සෙටප් එකකින් හමු වෙන බලාපොරොත්තුෙන් අදට සමු ගන්නවා. සුබ දවසක්.